Hello friends, ඉතින් අදත් ගෙනාව සුපිරි චැලෙන්ජ් එකක් ගෙනහලා තියෙන පොඩි චැලෙන්ජ් එකක්. මැගි නූඩ්ල්ස් එකක් තියෙනවා. අපි බලමු කොච්චර වෙලාවක් යයිද මේක කන්න කියලා. හරි. ඉතින් මම මේකේ ටච් කරලා මෙතනට එනකොට තවත් තප්පර ගාණක් යනවා. වැඩ ටික පුළුවන් නම් කොච්චර තප්පර ගාණක්ද ගියේ කියලා ගෙස් කරලා හරි හරියටම කියලා කමෙන්ට් එකක් දාන්න ඕනේ. හරි. ඉතින් අපි පටන් ගමු වීඩියෝ එක. හැන්දෙන් කන්න නෙමෙයි අතින් කන්න. බලමු කොච්චර වෙලාවක් යයිද කියලා අපිට. පුළුවන් නම් ගෙස් කරලා අනිවාර්යයෙන්ම පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි, අපිට ගිහිල්ලා තියෙන මෙන්න මේ වගේ වෙලාවක්. පේනවා ඇති කට්ටියටම. ඉතින් හරි, මේ වගේ වෙලාවක් තප්පර 18යි වගේ ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ ටයිම් එක දාන්න, ටයිම් එක ඕෆ් කරන්න කොච්චර වෙලාවක් ගියාද කියලා දන්නේ නෑ. අනිවාර්යයෙන්ම ගෙස් කරලා දාන්න ඕනි, සෙට් එකම සබ්ස්ක්‍රයිබ් කරන්න ඕනි, Facebook එක පැත්තට සෙට් වෙන්න ඕනි, YouTube එක පැත්තට සෙට් වෙන්න ඕනි, TikTok එක පැත්තට සෙට් වෙන්න ඕනි. එහෙනම් ජය වේවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.